Hi guys, ඉතින් මේ වීඩියෝ එකේදී මම පොඩ්ඩක් කතා කරන්න හදන්නේ ඔයගොල්ලන්ට වැදගත් වෙන තව ටූල් එකක් ගැන. ඉතින් මේක ගැන දන්න අයත් ඇති, නොදන්න අයත් ඇති දෙගොල්ලන්ටම අවශ්‍ය වෙයි කියලා හිතලා තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මම කියන්න හදන්නේ අලුත් ටූල් එකක් ගැන මමත් ටික කාලයක් ඉඳන් පාවිච්චි කරනවා. ඉතින් මේ තමයි Embagen කියන software එක. ඉතින් මේක ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකේ. මම දැනට පාවිච්චි කරනවා බීටා version එකක්. ඉතින් මේ බීටා version එකේදී ඕගොල්ලොන්ට මේකේ තියෙන හැම ෆැසිලිටීස් කියන්නේ හැම ඔප්ෂන් එකක්ම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන විශේෂත්වය මොකක්ද කිව්වොත් ඇත්තටම මේ software එක හදලා තියෙන්නේ සිමියුලේෂන් වලට. ඔයගොල්ලෝ දන්නවා අපිට ගේම්ස්, ෆිල්ම්ස් වල විෂුවල් ඉෆෙක්ට්ස් වගේ දේවල් කරනකොට අපිට සිමියුලේෂන් කියන එක ගොඩක් වැදගත්. විශේෂයෙන්ම ෆයර්, ස්මෝක්, ෆොග් වගේ දේවල්. ඉතින් එන්න ඒ තියෙන පේන් පොයින්ට් එක රිලීස් කරන්න තමයි මේගොල්ලෝ ආටිස්ට්ලාට සපෝට් එකක් දෙන්න තමයි මේ software එක හදලා තියෙන්නේ. ඉතින් මේ වගේ සිමුලේෂන් එකක් අපිට සාමාන්‍යයෙන් 3D software එකක හරි නැත්නම් මොකක් හරි සිමුලේෂන් වලටම ස්පෙસિෆයිඩ් වෙලා තියෙන software එකකින් හදුවොත් අපිට ප්‍රීවිව් එක බලා ගන්න ගොඩක් ලොකු වෙලාවක් යනවා. ඉතින් මේ software එකෙන් ඇත්තටම රියල් ටයිම් මේ අවශ්‍යතාවය ඉෂ්ට කරලා දෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ෂේප්ස් වලට මේකේ වෙන්නේ මේ වගේ ප්‍රීවියුස් ඔයගොල්ලන්ට ලේසියෙන්ම බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හරිද? ඉතින් මේකේ තව ගොඩාක් දේවල් තියෙනවා. මේ settings වල values වෙනස් කරන්න පුළුවන්. distortion values කියයි ඉන්න ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මම මේකේ ගොඩක් දේවල් කරගන්නවා මගේ සාමාන්‍ය personal project වලට මට අවශ්‍ය කරන දේවල් වලට. ඉතින් කාට හරි කෙනෙක්ට අවශ්‍ය නම් මේ software එක දාගන්න. මේගොල්ලන්ගෙම දැන් ඇවිල්ලා තියෙනවා liquid වලටත් ඉස්සෙල්ලා මේක තිබ්බේ fire වලටයි, fog එකටයි, smoke වලටයි විතරයි. දැන් මේගොල්ලෝ අලුතෙන්ම තව එකක් රිලීස් කරලා තියෙනවා liquid වලට. ඉතින් මෙන්න මේ liquid එකත් මම චෙක් කරලා බලලා ඔයගොල්ලන්ට තව වීඩියෝ එකක් දාන්න. ඉතින් මේ තියෙන්නේ මම දැන් තව එකක් ඔයගොල්ලන්ට පෙන්වන්න හදාගත්ත එකක්. ඉතින් මේකේ අවසානට අපිට පුළුවන් සම්පූර්ණ මේ නෝඩ් බේස් වලින් තමයි මේක වැඩ කරන්නේ. නෝඩ් බේස් නිසා මේකේ මේ පවර් එකත් වැඩි. ඉතින් මේක කාට හරි බ්ලෙන්ඩබල් මැටීරියල්ස් කියන නෝඩ් කියන අදහසක් තියෙනවා නම් ඒ විදිහටම තමයි මේකත් වැඩ කරන්නේ. ඉතින් මෙතන තියෙන පැරාමීටර්ස් ඒ අදාළ නෝඩ් එක සිලෙක්ට් කරාම ඒ අදාළ නෝඩ් එකට අවශ්‍ය කරන පැරාමීටර්ස් ටික මෙතන වැටෙනවා. ඉතින් මෙන්න මේ වගේ සෙටින්ග්ස් තියෙනවා. ඒ වගේම මේකේ අපිට කස්ටම් ඔබ්ජෙක්ට් උනත් ඉම්පෝර්ට් කරන්න පුළුවන්. කස්ටම් ඔබ්ජෙක්ට් එකක් ඉම්පෝර්ට් කරලා ඒකත් එක්ක ඉන්ටරැක්ට් වෙන ස්මෝක්, ෆොග් වගේ දේවලුත් හදාගන්න පුළුවන්. දැන් අපි බලමු මම මේ හදපු එක මේකේ එක්ස්පෝර්ට් කරන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. එකක් PNG සීක්වෙන්ස් එකක් විදිහට ගන්න පුළුවන්. අනිත් එක තමයි ෆ්ලිප්බුක් කියන ඔප්ෂන් එකත් මේකේ තියෙනවා. ඒ වගේම තමයි අපිට පුළුවන් VDB කියන ෆෝමැට් එකක් ගන්න. ඉතින් මෙන්න මේ ෆෝමැට්ස් තුනටම ඕගොල්ලන්ට මේකින් කරන දේවල් එක්ස්පෝර්ට් කරන්න හැකියාව තියෙනවා. මේ තියෙන්නේ මම අර සිමුලේෂන් එකම බ්ලෙන්ඩර් වලට ඉම්පෝර්ට් කරාට පස්සේ PNG සීක්වෙන්ස් එකක් විදිහට මම මේක හදලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ෆයින් ටියුන් කරගන්න පුළුවන් අවශ්‍ය කරන විදිහට මේක මම අරගෙන මැටීරියල් එක සෙටප් කරලා තියෙන්නේ මෙතන. රයිට්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් බ්ලෙන්ඩර්, එම්බජන් කියන දෙක අපිට එකට එකතු කරලා ගොඩක් ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මේක Unreal Engine එකට Unity වලට Maya ඕනම එකට ගන්න පුළුවන්. Houdini වලට ගන්න පුළුවන්. ඉතින් තමන්ට අවශ්‍ය කරන ෆෝමැට් එක සිලෙක්ට් කරගෙන එක්ස්පෝර්ට් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් මේකෙන් සිමුලේෂන් හදාගන්න එක හරිම ලේසි. ඔයගොල්ලෝ try කරලා බලන්න. එහෙනම් අපි මේ වගේ තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් ආයෙත් හම්බෙමු.